හායි ඔයාලාව සාදරයෙන් පිළිගන්නවා මගේ YouTube channel එකට. මම හදන්න යන්නේ කවුරුත් කන්න කැමති මාළු පාන් තමයි. එහෙනම් බලමු අපි කොහොමද හදන්නේ කියලා. මම පොරොන්දු වුණා මම අරන් එනවා කියලා මාළු පාන් වීඩියෝ එක ඔන්න මම අරගෙන ආවා. හරි එහෙනම් අපි බලමු හරිම රස මේ විදිහේ soft එකට කොහොමද හදන්නේ කියලා. පාම් පිටි මං ග්‍රෑම් 500ක් අරගත්තා. ඒ වගේම අපිට ඕන වෙනවා තෙල් මේස හැඳියකමාරක් විතර ඕන වෙනවා. ඒ වගේම මම කිරි පෙටි ගත්ත මේස හැඳියකමාරක්. අපිට තව ලුණු ඕන වෙනවා. බිත්තරයක් ඕනේ. තව සීනි ටිකක් ඕන වෙනවා. ඒ වගේම ඊට්ස් ඕනේ. මට අද හම්බුනේ මේ ඊට්ස් එක, කැට ඊට්ස් එක. ඔයාලාට ඉන්ස්ටන්ට් ඊස්ට් එකත් පාවිච්චි කරන්න පුළුවන්. තේ හැටි දෙකක් විතර ඇති. ඉන්ස්ටන්ට් එකත් ඒ ප්‍රමාණයම පාවිච්චි කරන්න පුළුවන්. ගොඩක් ඊට්ස් දාපුවම නිකන් බඩ පුරවල දාන ගතියක් වගේ තියෙනවා කාපුවම. දැන් අපි මේකට අපේ තෙල් ටික එකතු කරගත්තා. දැන් අපි බිත්තර එකතු කරගත්තා. ඒ වගේම අපේ කිරි පිටි මේස හැඳියකමාර මේකටම එකතු කරගන්නවා සීනි ටිකත්. ලුණු කුඩුත් අපි මේකට එකතු කරගන්නවා. ලුණු කුඩු තේ හැඳියකමාරක් විතර වගේ දාන්න. දැන් අපි ඊට්ස් ටික එකතු කරගන්නයි යන්නේ. මම ඒකට මද රසනේ වතුර ටිකක් දාලා ඒකත් තිය කරලා මේකටම හලා ගන්නවා. ඉතින් දැන් අපි මේක හොඳට කලවම් කරගන්න ඕනේ. දැන් මෙතනදී මට ඔයාලට කියන්න ඕනේ වතුර දාන ප්‍රමාණය ගැන. හරියටම ප්‍රමාණයක් මෙච්චරයි කියලා කියන්න අමාරුයි. මොකද පිටිවල වර්ගය අනුව ඒක අර පිටිවලින් පිටිවලට වතුර අල්ලන ප්‍රමාණය වෙනස් වෙනවා. ඉතින් මම ඔයාලට හරියට පදම කියලා දෙන්නම් අපි වතුර දාන තැන කොතනින්ද හරියට නවත්ත ගන්න කියලා. මේ හොඳටම බලාගෙන ඉන්න මේක මේ විදිහට හදාගත්තොත් ඔයාලට වරදින්නේ නැහැ මාළු පාන් හදන්න. දැන් ටික ටික වතුර දාන ගමන් අපි මේ විදිහට හොඳට අනා ගන්න ඕනේ. ටික ටික වතුර මේ විදිහට එකතු කරන්න. බය වෙන්න එපා. ටික ටික එකතු කරලා හොඳට දිගටම මේ විදිහට අනාගෙන යන්න ඕනේ. නේ තමයි මේකේ හරි පදම තියෙන්නේ. හොඳට soft එකට අපිට මාළු පාන් එක ගන්න නම් හොඳට අනන්න ඕනේ. මැෂින් එකේ දාලා අනා ගන්නවා නම් අනා ගන්නත් පුළුවන්. මම ඕගොල්ලන්ට පෙන්වන්න ඕන නිසා මේ විදිහට අතින් අනන්නේ. එතකොට ඔයාලට පුළුවන් මේක හරියට කරන විදිය අල්ලගන්න. බලන්න දැන් අපි මේ මෙතනට ඇවිල්ලා ඉන්නවා. දැන් මෙතනදී යට පිටි ටිකක් ඉතුරු වෙලා තියෙනවනේ. ඉතින් අපි මේ වෙලාවට අත ටිකක් තෙමගෙන තමයි මේක මේ විදිහට අනන්න ඕනේ. පිටියකට වතුර දාන්න යන්න එපා. මේ විදිහට අත ටිකක් තෙමාගෙන තමයි වටේ තියෙන පිටි ටිකත් පිටි මෝලියට එකතු වෙන විදිහට මේ විදිහට අනා ගන්න හොඳට. ඉතින් තව ටිකක් මදි. දැන් පදම හරියාගෙන එන්නේ. තව වතුර චූට්ටක් මදි මේකට. අපි දැන් ඒකත් එකතු කරගෙන හොඳට අනා ගමු. මේ ඔයගොල්ලන්ට පේනවද? කොහොල්ලෑ වගේ අපේ අතේ ඇලෙනවා මේ. මෙන්න මේක තමයි හරි පදම. ඉතින් මේ විදියට අතේ ඇලුනට කමක් නැහැ. ආයෙ පිටි එකතු කරන්න යන්න එපා. මේ විදියටම දිගටම අනන්න, නොනවත්වාම අනන්න. විනාඩි 10ක් විතර මේ විදියට අනන්න. ඔයාලට ටික වෙලාවකින් තේරෙනවා මේක soft වෙගෙන එන්නේ කියලා. අතේ ඇලෙන ගතිය අඩු වෙනවා. මේ විදියටම අනා ගන්න. විනාඩි 10කට විතර පස්සේ මේ බලන්නකෝ මේක හොඳට ඇවිල්ලා තියෙනවා. මම නොනවත්වාම විනාඩි 10ක් අනා ගත්තා. මේ විදියට මෙතනදී මම ඔයාලට පොඩි ටිප් එකක් කියලා දෙන්නම්. දැන් අපේ පිටි මෝල්ලේ අනලා ඉවරයි. අවසාන විනාඩි 2 අනා ගන්න ඕනේ. දැන් අපි පොල් තෙල් ටිකක් දාලා. පොල් තෙල් මේස හැඳි භාගයක් දාලා මම මේක හොඳට අනනවා විනාඩි 2ක්. මෙතනදී අපේ පිටි මෝලිය තවත් soft එකට අනා ගන්න පුළුවන් වෙනවා. ඉතින් මේ විදියට හදලා බලන්නකෝ. වරදින්න විදියක් නැහැ. හරියටම හදා ගන්න පුළුවන්. බලන්නකෝ බැලුන් එකක් වගේ ලස්සනට තියෙනවනේ. ඉතින් මේ විදියට ඔක්කොම එකතු කරලා අපි ඒක අනිත් පැත්ත හරවලා දැන් අපි මේක ඩබල් සයිස් වෙන්න වහලා තියන්න ඕනේ.
මේ විදියට කවර් කරලා හොඳට රස්නේ තියෙන තැනකින් මේක අපි ඩබල් සයිස් වෙනකම් තියන්න ඕනේ. මොකක් හරි කබඩ් එකක් ඇස්සෙන් වගේ නම් හොඳයි. ඉතින් මේ බලන්නකෝ හරියටම විනාඩි 40ක් විතර ගියේ මට ඩබල් සයිස් වෙලා තියෙනවා මේ විදියට. දැන් මම ඔයාලට කියලා දෙන්නම් මේක දැන් කොහොමද අපි ඊළඟට කරන්නේ කියලා. මේක අපි ගලවලා අපි තෙල් ගාගත්තු අපේ ට්‍රේ එකකට නැත්තම් කොහේ හරි මතු පිටකට හොඳ පිරිසිදු මතු පිටකට අපි මේක දා ගන්න ඕනේ. මේ විදියට මේ බලන්නකො මේ විදියට අපිට කඩලා ගන්න පුළුවන් බෝලේ රබර් එකක් වගේ තමයි දැන් මේක. දැන් මේ බලන්න මේ විදියට එක් කොනක් අරගෙන හොඳට රවුම් කරලා ගන්න මේ විදියට කඩලා ග්‍රෑම් 60ක වගේ 60ක 65ක බෝලයක් වගේ තමයි මාළු පායකට හරියන්නේ. හොඳට මේ විදියට ඇඟිලි දෙකට තද කරලා කඩලා ගන්න. මේ විදියට. තව එකක් මම පෙන්නන්නම්. මෙන්න මේ විදියට. මේ තියෙන්නේ දැන් අපි හදලා ඉවර වුණු බෝලා ටික මම බෝලා 12ක් හදාගත්තා. තව ටිකක් කුඩා කෙරුවොතින් 12ට වැඩිය හදා ගන්න පුළුවන්. 15ක් විතර වගේ හදා ගන්න පුළුවන්. ඉතින් අපි දැන් බලමු ෆිලින් එක කොහොමද හදන්නේ කියලා. ඒකට අපිට ඕන කරනවා පොඩියට කපාගත්තු සුදු ලුණු ටිකක් ඕනේ. තාවට කපාගත්තා ලුණු ගෙඩියක් කුඩාවට කපාගත්ත තක්කාලි දෙහි ටිකක් ඕනේ. ඒ වගේම අවම මිරිස් එන්සල් කුරුඳු ටිකකුත් ඕනේ. ඒ වගේම මම අද පාවිච්චි කරන්නේ සැමන්. ඔයගොල්ලන්ට ඕන නම් මාළු තම්බලා පොඩි කරලා අරගන්න පුළුවන්. සාමාන්‍ය තරමේ අලගෙඩි දෙකක් තම්බලා ටිකක් ලොකු කෑලි වලට මම පොඩි කරගෙන තියෙනවා. ඒ වගේම අපිට කෑලි මිරිස් ඕන වෙනවා. සැරාණු අපිට ගම් මිරිසුත් එකතු කරගන්න පුළුවන්. කහ ටිකක් ඕනේ. ඒ වගේම ලුණු කුඩුත් අපිට ඕනේ. තව දෙයක් ඕන වෙනවා අපිට රම්පි කරපිංච. මට ෆ්‍රෙෂ් ඒවා නම් හොයාගන්න බැරි වුණා. මම ෆ්‍රීසර් කරපුවා තමයි අද මේකට පාවිච්චි කරන්නේ. අපි දැන් වළඳට තෙල් ටිකක් දාමු. ඒක රත් වුණාට පස්සේ අපේ සුදු ලුණු ටික මේකට දාලා හොඳට සුවඳ වෙන්න බෙදගමු. ගොඩාක් රන්වන් පාටට කර වෙන්න බදින්න නැහැ. ටිකක් මැල වෙන ගානට බෙදලා අපේ කුරුඳු පොතු ටික මේකට අපි එකතු කරගමු. එන්සල් කුරුඳු ටික තලා ගත්තාම ගොඩාක් සුවඳයි. ටිකක් තලලා දානවා නම් හොඳයි. මේ විදිහට අපි මේ දෙකම ටිකක් සුවඳ එන්න බෙදගමු. අපි දැන් මේකට අපේ කරපිංචා අපේ රම්පා එකතු කරලා මේක ටිකක් හොඳට ටෙම්පරාදු කරගමු. දැන් අපිට අපේ ලුණු ටික මේකට එකතු කරගන්න පුළුවන්. ලුණු ටික මේකට එකතු කරලා මේක හොඳට මේ විදිහට කලවම් කරලා අපි ලුණු ටිකක් එකතු කරගමු මේකට. පස්සේ බලලා ලුණු මදි නම් රස බලලා අපිට තව එකතු කරගන්න පුළුවන්. මේකට මගේ තක්කාලි ටික මම දැන් දානවා. ඒ වගේම ආමු මිරිස් ටික. කා ටිකක් අපි එකතු කරගමු. ලස්සන පාටක් ගන්න ඕන නිසා මම කහ ටිකකුත් ඒකට එකතු කරා. මේ විදිහට මේක අපි තෙලෙන් ටිකක් ටෙම්පරාදු කරගමු. දැන් අපිට මේකට මාළු ටික එකතු කරන්න පුළුවන්. ඒක හොඳට මේ විදිහට කලවම් කරලා අපේ අල ටික අවසානයේදී මේකට එකතු කරන්න පුළුවන්.
අපි අපේ කෑලි මිරිස් ටිකත් මේ වෙලාවටම එකතු කරගමු. ගම් මිරිස් ටිකත් මේ වෙලාවටම අපි දාමු. මේක හොඳට මේ විදිහට කලවම් කරගන්න. ටික වෙලාවක් මේ විදිහට කලවම් කරලා අපි අපේ කපාගත්තු ලීක්ස් ටික අවසානයේදී මේකට එකතු කරගන්නවා. ලිපෙන් බාන්න ඔන්න මෙන්න තියලා අපි අපේ දෙහි උෂ ටික මේකට වක් කරගන්නවා. මේ විදිහට තෙලෙන් ටිකක් මේක සුවඳ එනකන් ටෙම්පරාදු වෙන්න දෙමු. අපේ දෙහි ටිකත් මේකට එකතු කරලා අපිට මේක දැන් බා ගන්න පුළුවන්. යමු එහෙනම් අපි දැන් අපේ මාළු පාන් එක රෙඩි වෙලා ඇති. බලන්නකෝ ඩබල් සයිස් වෙලා. ඔයගොල්ලන්ට පේනවා හොඳට තියෙනවා. ඉතින් අපිට පුළුවන් දැන් අපේ මාළු පාන් එක හදා ගන්න. මෙන්න මේ විදියට අපේ බෝලේ අරගෙන අපේ බෝලේ මතු පිට ලස්සනට තියෙන්න ඕන නිසා බෝලේ අපි අනිත් පැත්තට හරවලා තමයි මේ විදියට තුනී කරන්න ඕනේ. හොඳට මේ විදියට තුනී කරලා අපේ ෆිලින් එකෙන් ටිකක් ඒක මැදට මෙහෙම තියලා එක පැත්තකින් මේ විදියට තද කරලා අනිත් පැත්තට නවා ගන්න ඕනේ. මම ඔයගොල්ලන්ට ආයි කියලා දෙන්නම් හොඳට බලා ගන්න. මේ විදියට අරගෙන මෙහෙම හරවලා මේ විදියට තුනි කරගන්න. ඊට පස්සේ අපේ ෆිලින් එකෙන් ටිකක් මැද්දට තියලා මේ විදියට එක් කොනකින් අල්ලලා මේ විදියට ටිකක් තද කරලා එක පැත්තකට මේක මේ විදියට නවා ගන්න. දැන් අනිත් සයිඩ් එකෙන් මේ විදියට අරගෙන කවර් වෙන විදියට මෙන්න මේ විදියට හොඳට නවා ගන්න. දැන් ඉස්සරහ කොටස මේ විදියට හරි ගස්සලා අරගෙන මෙන්න මේ විදියට ඇඟිලි දෙක තද කරලා මෙන්න මෙහෙම නමා ගන්න. මතක ඇතුව මේව හොඳට සීල් කරගන්න නැත්නම් මාළු පාන් එක පිපෙද්දි කට ඇරෙන්න බලනවා. මෙන්න මේ විදියට හරි ගස්ස ගන්න. දැක්කද? හරිම ලේසි හදා ගන්න. ගොඩක් අමාරු නැහැ. ඔයගොල්ලොත් හදලා බලන්න. මේ තියෙන්නේ අපි දැන් හදාගත්තු අපේ මාළු පාන් ටික. දැන් අපි මේක ටික රෙස්ට් කරන්න දෙන්න ඕනේ. විනාඩි 10ක් විතර. ඊට පස්සේ බලමු අපි. කොයිම වෙලාවකවත් කලින් මේ විදියට ගාලා තියන්න එපා. අවන් එකට දාන්න කලින් තමයි අපි මේක ඉක්මනින් මේ විදියට ගා ගන්න ඕනේ. දැන් අපි ගාලා ඉවර වෙලා මේක අපි අවන් එකට දාමු. දැන් ඔක්කොම රෙඩි. මම මේකට තල ඇට ටිකක් එකතු කරගන්නවා. ඔයගොල්ලෝ කැමති නැත්නම් එකතු කරගන්න එපා. විනාඩි 30කට පස්සේ මේ බලන්න. හොඳට ඇවිල්ලා නේද? ඉතින් මේ විදියට මාළු පාන් හදන්න ගොඩක් අමාරු නැහැ. හරියට දැනගන්නයි ඕනේ. ඉතින් මේ විදියට හදලා බලන්නකෝ ඔයගොල්ලන්ට වරදින්නේ නැහැ. හදන්න පුළුවන්. මේ විදියට නිවෙන්න ඇරලා විනාඩි 20 පස්සේ නිවුණාට පස්සේ මේ තියෙන්නේ බලන්නකෝ හොඳට සොෆ්ට් එකට තියෙනවා නේද? හදලා බලන්න. මේ විදියට රස බලන්න පුළුවන් ඕගොල්ලොන්ට. හරිම සොෆ්ට් එකට තියෙනවා පුළුන් වගේ. ඉන්න මම මේක පෙන්නන්නම් කොහොමද කියලා කඩලා මේ බලන්නකෝ. ලස්සනයි නේද? අපි එහෙනම් රස බලමු. ඇත්තටම රසයි. ගොඩක් රසයි. හදලා බලන්න. ඉතින් අලුත් වීඩියෝ එකකින් ආය හම්බ වෙමු. මාව subscribe කරන්න. ඊළඟ වීඩියෝ එකත් මේ වගේම රසවත් එකක් ගන්න බලාපොරොත්තු වෙමින් ඉන්නවා. එහෙනම් ආය හමු වෙමු.